කාලෙකින් අපි පෝට් සිටි එකට ගියා. එක පාරටම අපිට දැනුනේ ඩුබායි වගේ රටක ඉන්නවා වගේ. මේ ගස් කොළන් රස්නය නිසා. මෙන්න මේ ෆුඩ් හාබර් එක එහා පැත්තෙන් පිහිටලා තියෙන මුහුදු වෙරළ හරිම ලස්සනයි. මේ සන්සෙට් එකත් එක්ක හිත නිදහස් වුණා වගේ දැනුණා. රළ හඬ අතරේ හිතට හුස්ම ගන්න ලැබුණු දවසක්. මුහුදේ හඬත් එක්ක හිතට පුදුම නිදහසක් දැනුණා. පවුලත් එක්ක ඉද්දි ඒ සතුට තවත් වැඩියි. මේ වගේ මෝමන්ට්ස් තමයි ජීවිතේ ලොකුම සතුට. මෙන්න මේ දවස්වලට අපේ හිනාව, සතුට, ආදරය තවත් වැඩි වෙනවා. ජීවිතේ කියන්නේ මෙන්න මේකට. පවුලේ අයත් එක්ක ආදරෙන් ඉන්න, සතුටෙන් ඉන්න, මේ මොහොත ආදරෙන් ගත කරන්න. අපේ දරුවන්ට අපිට දෙන්න පුළුවන් ඒ දේ. මම නදීකා.